කොහොමද ඔයාලට සාදරයෙන් පිළිගන්නවා වාව් මනු YouTube channel එකට. ඔන්න ඉතින් මං අද ඔයාලට අරගෙන ආවේ මීට මාස දෙකකට කලින් දාපු වීඩියෝ එක අප්ඩේට් වීඩියෝ එකක්. ඉතින් Binance Web 3 wallet එකේ ආපු earlier AGT token airdrop එකේ ඔන්න රිවෝඩ් කරපු අයට ඇවිත් ඇති. දැන් පුළුවන් ඔයාලට ක්ලේම් කරගන්න. ඉතින් මං පෙන්නන්නම් ඔයාලට මේ තියෙන වීඩියෝ එක. මෙන්න මේ වීඩියෝ එක තමයි ඔයාලට A to Z කරන විදිය පැහැදිලිවම කියලා දුන්නා. රයිට්, මාස දෙකක් වගේ වෙනවා මේ වීඩියෝ එක අප්ලෝඩ් කරලා. ඉතින් මතක ඇතුව හැමෝම Telegram channel එකට join වෙන්න. එහෙම වුණොත් තමයි ඔයාලා කරපු airdrop වල අප්ඩේට් දැනගන්න පුළුවන් වෙන්නේ. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඔයාලගේ රෙෆර් ලින්ක් ෂෙයා කරන්න ගෲප් පවා. ඉතින් හැමෝම ලින්ක් එකෙන් join වෙන්න Telegram channel එකටත්, ඒ වගේම channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි බලමු කොහොමද මේ අපිට ලැබුණු ටෝකන් ක්ලේම් කරගන්න කියලා. ඉතින් Binance එකට ඇවිත් ඔයාලට පුළුවන් asset කියන ඔප්ෂන් එකට එන්න. Asset කියන ඔප්ෂන් එකට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා Web3 wallet එක. ඉතින් wallet click කරන්න. wallet click කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ පහළ තියෙනවා asset කියලා ඔප්ෂන් එකක්. ඉතින් asset එකට යන්න. asset වලට ගියාට පස්සේ ඇසෙට් එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙතන ඩිස්කවර් කියන ඔප්ෂන් එකට එන්න. ඉතින් මෙතනට ආවට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති ක්ලේම් රිවෝඩ් එකක් අපේ පෙන්ඩින් ක්ලේම් කියලා ඔප්ෂන් එක යටතේ තියෙනවා. ඉතින් මෙන්න මෙතන ක්ලේම් කියන බටන් එක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පේනවා ඇති අපේ රිවෝඩ් එක තියෙනවා. ඉතින් අපිට පුළුවන් මෙතන ක්ලේම් කියන බටන් එක දීලා මෙන්න මේ විදිහට ක්ලේම් බටන් එක දෙන්න. ඉතින් මේකෙදි ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම ඔප්ෂන් එකක් එනවා. ඉතින් මේකේ සිග්නේචර් එකක් දෙන්න එනවා. ඒ කියන්නේ ට්‍රාන්සැක්ෂන් එකට කන්ෆර්ම් කරන්න එනවා. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති අපේ වොලට් එකේ BNB සත ගාණක් ඩොලර්ස් වලින් ගත්තොත් 0.029606ක ප්‍රමාණයක් තමයි මේ අදාළ රිවෝඩ් එක ක්ලේම් කරගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ට්‍රාන්සැක්ෂන් සබ්මිටඩ් කියලා වැටෙනවා. ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් අදාළ ටෝකන් ටික ක්ලේම් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මම හතරම ක්ලේම් කරගන්නවා. හරි, ඉතින් ඔන්න ඔක්කොම ක්ලේම් කරගත්තා. දැන් ඔයාලට පේනවා ඇති මගේ ඩොලර් 1.18ක් නේ තියෙන්නේ. හරිද රිවෝඩ් එක. ඉතින් ඔයාලා හිතයි මේ පොඩි රිවෝඩ් එක ගන්නද අපි මෙච්චර කාලයක් නැත්නම් මෙච්චර මේ රිවෝඩ් කරන්න කියලා. ඉතින් මේ වගේ එයාඩ්‍රොප් කරන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න තියෙනවා ටෝකන් ටික. ඩොලර්ස් 2.75ක ප්‍රමාණයක් තියෙනවා මෙන්න මේ විදිහට. දැන් ඉතින් ඔයාලගේ මීට වඩා අඩු වෙන්න පුළුවන්, මීට වඩා වැඩි වෙන්න පුළුවන්. නමුත් දැන් තියෙන වැලියු එකත් එක්ක බැලුවාට පස්සේ දැන් කිසිම කෙනෙක් මේ ටෝකන් එක සෙල් කරන්න යන්න එපා. හැමෝම මේ ටෝකන් එක හෝල්ඩ් කරන්න. මොකද අපිට ලැබෙන්නේ පොඩි රිවෝඩ් එකක් නම් අපි ඒක වැඩි කරගන්න බලන්න ඕනේ. මොකද අනිවාර්යෙන් ඔයාලා දන්නවා ක්‍රිප්ටෝ කියන්නේ අපිට අපි හිතන්නේ නැති පැත්තකට අරගෙන යන දෙයක් තමයි ක්‍රිප්ටෝ කරන්සිස් කියන්නේ. ඉතින් ඒ නිසා ක්‍රිප්ටෝ හෝල්ඩ් කරන්න පුළුවන් නම් ඔයාලට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ ලැබුණ ටෝකන් අනිවාර්යෙන් ඔයාලා හෝල්ඩ් කරන්න. හෝල්ඩ් කරගෙන ප්‍රයිස් අප් වුණාට පස්සේ සෙල් කරන්න. ඉතින් මේක පොඩි amount එකක් වෙන්න පුළුවන්. මේ වගේ ප්‍රොජෙක්ට් ගණනාවක් එනවා. ඒ නිසා එකක් කරලා මග හැර ගන්න එපා. එන හැම එකක්ම කරන්න Telegram channel එකට join වෙලා ඉන්න. ඉතින් මේක ඔයාලට ස්වැප් කරන්න පුළුවන් නම් මෙතනින් ස්වැප් කරන්න පුළුවන්. ඔයාලට වෙන මොකේට හරි වොලට් එකකට හරි එක්ස්චේන්ජ් එකට හරි සෙන්ඩ් කරන්න ඕන නම් මෙතනින් සෙන්ඩ් කරන්න පුළුවන්. රයිට්, ඒ අදාළ දේවල් ඔයාලට කරන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් වැඩ එකකින් හමු වෙනකන් ඒ ටික අත්සන් කරන්නම් ඔයාලට සුබම සුබ දවසක්.